බොයිස් ඇන් ගර්ල්ස් මම තමයි මිට. ඉන්විසිබල්. කාලයක් තිස්සේ මට තිබුණු ලොකු ආසාවක් තමයි ප්‍රෝග්‍රමින් සහ වෙබ් ඩිසයිනින් ගැන මම දන්න දේවල් මේ සබ්ජෙක්් එක ගැන ඉන්ට්‍රස්ටින් කට්‍යත් එක්ක ෂයා කරගන්න. ඉතිං ඉන්විසිබල් කරනමින් පටන්ගත්ත මේ YouTube චැනල් එකට පළවෙනි වීඩියෝ එක ඇඩ් කලා වෙබ් ඩියවලොප්මන්ට් ෆිල්ඩ් එකේ ජොබ් මාකට් එක ගැන. ඇත්තටම මම හිතුවේ නෑ ගොඩක් කස්ටිය මේ වැඩේට කැමති වෙයි කියලා. හිතුවට වඩා ගොඩක් කස්ටිය ඒ වීඩියෝ බලලා තිබුණා. ඒවගේම ලයික්සුත් ඇවිල්ලා තිබුණා. ඒවගේම කමෙන්ට්ස් වලිනුත් කස්ටිය මම පටන්ගත්ත මේ වැඩේ ගැන සුබපතලා තිබුණා. ඉතිං අපි YouTube එකට අලුත් කස්ටියක්. තාම ලොකු ජනප්‍රියත්වයක් නැහැ. නමුත් ඔයාලා අපි ගැන තියපු මේ විශ්වාසයට බොහෝමත්ම ස්තුතියි. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එක පටන් ගමු. හිතන්න ඔයා දැන් ඔයාගේ කැමතිම වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගත්තා කියලා. දැන් ඔයා ඇඩ්‍රස් බාර් එකේ URL එකක් ටයිප් කරනවා. ඊට පස්සේ එන්ටර් කී එක ප්‍රෙස් කරනවා. ඊට පස්සේ ඔයාට අදාළ වෙබ්සයිට් එක ඇතුළට ගිහිල්ලා ඒකේ තියෙන දේවල් කියවන්න, අහන්න වගේම බලන්නත් පුළුවන්. ඇත්තටම මෙතනදී behind the scenes වෙන්නේ මොකක්ද? අපි ඒ ගැන සවිස්තරාත්මකව දැන් කතා කරමු. අපිට පුළුවන් සේව් කරලා තියෙන බුක්මාර්ක් එකක් එහෙම නැත්නම් කවුරු හරි අපිට එපු ලින්ක් එකක් යූස් කරලා වෙබ් අඩවියකට පිවිසෙන්න. එහෙමත් නැත්නම් අපිට අවශ්‍ය දේ Google කරලා ඒ සම්බන්ධ වෙබ් අඩවිය වලට පිවිසෙන්න පුළුවන්. මේ අවස්ථාවේදී අපේ වෙබ් බ්‍රවුසර් එකේ ඇඩ්‍රස් බාර් එක URL එකකින් ෆිල් වෙනවා. මේ URL කියන එකේ තේරුම තමයි Universal Resource Locator කියන්නේ. ඉතින් මේ URL එක කියන්නේ සරලව ගත්තොත් ලොකේටර් එකක්. මේ ලොකේටර් එකෙන් කරන්නේ සම්පූර්ණ වෙබ් එකේ ස්පෙසිෆික් රිසෝස් එකක් පොයින්ට් කරගෙන ඉන්න එක. ඇත්තම කිව්වොත් මේ ස්පෙසිෆික් රිසෝස් එක තමයි අපිට ඇක්සස් කිරීමට අවශ්‍ය වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එක ඩොකියුමන්ට්ස් සහ ඇසෙට්ස් විදියට සර්වර් එකක් තුල ස්ටෝර් කරලා තමයි තියෙන්නේ. ඉතින් මේ සර්වර් එක ඉන්ටර්නෙට් එකට කනෙක්ට් කරලා තියෙන නිසා ලෝකේ ඕනෑම තැනක ඉඳන් මේ සර්වර් එකේ තියෙන ඩොකියුමන්ට්ස් සහ ඇසෙට්ස් ඇක්සස් කරන්න පුළුවන්. හැබැයි නිකම්ම ඇක්සස් කරන්න බෑ. මේකට සිස්ටම් එකක් තියෙනවා. මොකද ලෝකයේ මේ වගේ සර්වර්ස් මිලියන ගාණක් තියෙනවා. මේ මිලියන ගාණක් සර්වර්ස් අතරින් අපට අවශ්‍ය සර්වර් එක වෙන් කරලා හඳුනා ගැනීමට IP ඇඩ්‍රසින් කියලා ටෙක්නික් එකක් පාවිච්චි කරනවා. ඉතින් මේ IP ඇඩ්‍රස් එක කියන්නේ අංක ගොඩක්. කෙනෙක්ට ලේසියෙන් මේ IP ඇඩ්‍රස් එකට අදාළ අංක ටික මතක තියාගන්නම් බෑ. ඒ නිසා මිනිස්සු හදාගෙන තියෙනවා ඩොමේන් කියන concept එක. ඉතින් ඔයාලට මේ ඩොමේන් කියන වචනය පුරුදු ඇති. උදාහරණයක් විදිහට ගත්තොත් fancyland.com youtube.com වගේ ඩොමේන්ස් ගන්න පුළුවන්. හිතන්න මේ තියෙන්නේ YouTube කියන වෙබ්සයිට් එකට අදාළ සර්වර් එකේ IP ඇඩ්‍රස් එක කියලා. ඉතින් බලන්න මේක මතක තියාගන්න පුළුවන් එකක්ද කියලා. මතක තියාගත්තත් මේක හරිම කැතයි. අන්න ඒ හේතුව නිසා මේකට මතක හිටින නමක් දීලා තියෙනවා youtube.com කියලා. ආන්න බලන්න කොච්චර ලේසිද. ඒ වගේම මතක තියාගන්නත් හරිම පහසුයි. ඉතින් මේ අංක ගොඩ ඒ කියන්නේ IP ඇඩ්‍රස් එක මේ youtube.com කියන ඩොමේන් එකට මැප් කරලා තියෙන්නේ. ඉතින් ඔයා youtube.com කියලා ටයිප් කරනවා කියන්නේ මේ IP ඇඩ්‍රස් එක ටයිප් කරනවා වගේ තමයි. ඉතින් අපි URL එකක් ටයිප් කළාම ඒ URL එකේ තියෙන ඩොමේන් එකට අදාළ IP ඇඩ්‍රස් එක හොයාගන්න කෙනෙක්ගේ උදව් ඕනේ. ඒ තමයි DNS එක. ඒ කියන්නේ domain name server. මේ DNS එහෙමත් නැත්නම් domain name server කියන්නේ හරියට ඉන්ටර්නෙට් එකේ ෆෝන් බුක් එක වගේ. මෙයා කරන්නේ ලබා දෙන ඩොමේන් නේම් එකට අදාළ IP ඇඩ්‍රස් එක හොයලා දෙන එක. ඊට පස්සේ අපිට වෙබ් බ්‍රවුසර් එකේ අදාළ රිසෝසස් ඇක්සස් කරන්න පුළුවන්. හොඳයි. දැන් මම ඔය කියපු කතාවම තවදුරටත් විස්තරාත්මකව පැහැදිලි කරන්නම්. අපි ඇඩ්‍රස් බාර් එකේ URL එකක් ඇතුළත් කරලා කීබෝඩ් එකේ enter කී එක ප්‍රෙස් කළාට පස්සේ බ්‍රවුසර් එක පොඩි වැඩක් කරනවා. ඒ තමයි අපි ඇතුළත් කරපු URL එකෙන් ඇක්සස් ඉල්ලලා get request එකක් යවනවා ඒ URL එකට. ඉතින් මේ රික්වෙස්ට් එක යන්නේ DNS එකට. ඒ කියන්නේ domain name server එකට. ඉතින් මේ DNS එකේ උදව්වෙන් URL එකේ තියෙන domain name එකට අදාළ IP address එක හොයාගන්න පුළුවන්. ඊට පස්සේ ඒ IP address එකට අදාළ server එකට අපේ රික්වෙස්ට් එක යවනවා. ඉතින් server එක මේ පිළිබඳ සලකා බලලා එයා සතුව තියෙන resources අපේ browser එකට send කරනවා. ඉතින් මේ resources ටික browser එකට ලැබෙන්නේ HTML document එකක් විදියට. ඒ කියන්නේ hypertext markup language. මේ HTML කියන්නේ World Wide Web සඳහා Universal Document Language එක.
ඉතින් මේ HTML ඩොකියුමන්ට් එක සතුව වෙබ් අඩවියට අදාළ සියලු කන්ටෙන්ට්ස් හා මීඩියා අයිටම්ස් තියෙනවා. ඉතින් මේ HTML ඩොකියුමන්ට් එකට අමතරව තවත් දෙන්නෙක්ගේ ආගමනය සිදු වෙනවා. ඒ තමයි CSS හා JavaScript. ඉතින් මේ CSS එහෙමත් නැත්නම් Cascading Style Sheets වලින් වෙබ්සයිට් එකේ කන්ටෙන්ට්ස් යූසර්ට ඩිස්ප්ලේ කරන්න ඕන විදිය කොහොමද කියලා තීරණය කරනවා. මේ JavaScript වලින් වෙබ්සයිට් එක ඇතුලේ පුංචි programs run කරනවා. අවසාන වශයෙන් අපිට වෙබ් බ්‍රවුසර් එකේ viewport එකෙන් ඩිස්ප්ලේ වෙන්නේ මේ කියපු HTML, CSS හා JavaScript කියන කොටස් තුනේම එකතුවක් විදිහට. ඉතින් URL එකක් ටයිප් කරලා වෙබ්සයිට් එකකට පිවිසෙන ක්‍රියාවලියේ තිරේ පිටුපස ඇත්තටම වෙන්නේ මොකක්ද කියලා ඔයාලට දැන් අයිඩියා එකක් ලැබෙන්නේ නැති. ඉතින් බොහොමත්ම ස්තුතියි මේ වීඩියෝ එක බැලුවට. මේ වීඩියෝ එකෙන් අලුත් දෙයක් ඉගෙන ගත්තා කියලා හිතනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම වෙබ් ඩෙවලොප්මන්ට් ෆීල්ඩ් එකට කැමති ඔයාගේ යාළුවෝ අතරේ මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉස්සරහට මේ වෙබ් ඩෙවලොප්මන්ට් සීන් එක ගැන වීඩියෝස් තොගයක් පැමිණීමට නියමිතයි. ඒ නිසා අපේ Invisible Crew YouTube channel එක subscribe කරලා තියාගන්න. අදට මම සමුගන්නම්. ඕගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක් වේවා.